Hi friends, කොහමද ඔයාලට? ඔන්න ඉතින් අපි අදත් අපේ දෙවෙනි වීඩියෝ එකත් අරගෙන ඔයාලට ආවා. අපි දැන් නම් ඉන්නේ කොටගල උමග ගාව. ඉතින් අපි අද යන්න හදන්නේ හරිම ලස්සන සුන්දර දියැලක් බලන්න. තව කොටක් දුර යන්න ඕනේ ඉතින් මේ පරිසරයේ සුන්දරත්වය විඳින්න ඔයාලා අපිත් එක්ක එකතු වෙන්න. අපි අද යන්නේ බොමුරු වැල්ලට. ඉතින් එහෙනම් අපි ඉස්සරහදී හම්බෙමු. Hai යාළුවනේ ඔන්න ඉතින් අපි බොම්බුරු වැල්ලට නගින්න තැනට එනකන් ආවා. මෙතෙන් එන්න පාර කිව්වොත් මුකුත් කරන්න දෙයක් නැහැ. මැප් එකේ බොම්බුරු වැල්ල කියලා ගහුවා නම් මෙතෙන්නම ලොකේෂන් පෙන්නනවා. මෙතෙන්න තමයි එන්න තියෙන්නේ. රතන ඉස්සරහා වාහන දාලා තියෙන. එතන පාක් එකේ දාලා මෙන්න එතන උඩ පඩිපෙලේ උඩට යන්න තියෙන්නේ. එහෙනම් අපි කොහොම ඉස්සරහට ගිහින් බලමු. මෙතන ටිකක් දුර ආවට පස්සේ මේ වගේ view එකක් තියෙනවා. හරිම ලස්සනයි මේ හරිය. අපි වාහන දාලා යන්නර පේන මේ පාක් එකේ අදායි මායි අවිස්කා විතරයි අවිස්කා තමයි පාතේ ඉන්නේ. අපි ඉතින් මේ උඩහට නැගලා බලමු කොහොමද කියලා. ඉතින් අද අපි දෙන්න තමයි මේ ගමනට ආවේ. අපේ කලින් වීඩියෝ ගැන ඇල්ලරොක් එකකට තව දෙන්නෙක් ඉඳියා. ඒ දෙන්නා මොකද ලොකු වැඩක් ඉඳන් එන්න බෑ කිව්වා. ඉතින් අද අපි දෙන්නත් එක්ක ආවා. ඉතින් නැත්තම් මේ පැත්ත ඇල්ලරෝ මේ බොමුරු වැල්ලට එද්දී එනනම් පාරවල් දෙකක් තියෙනවා. අපි නම් ආවේ මේ නූරෙලි පැත්තෙන්. එහෙනම් නූරෙලි පැත්තෙන් ඇහිලා නූරෙලියෙන් බදුල්ලේ පාරේ කිලෝමීටර් 6ක් විතර එද්දී ගහලා තියෙන බෝඩ් එක බොමුරු වැල්ලට හැරෙන්න. තව පාරක් තියෙනවා මෙහෙ බණ්ඩාර වලට ඇහිලා එහෙනුත් එන්න පුළුවන්. ඉතින් මේ බොමුරු වැල්ල කියලා නම හම්බිලා තියෙන්නේ දෙවන රාජසිංහ රජතුමාගේ කාලේ ආගේ ඇත් ගාලෙනුව ඇතෙක් කොහොම හරි කුලප් වෙලා තියෙනවා. ඉතින් මේ ඊපස්සේ මේ ඇතා මේ කොහොමද මෙල්ල කරගන්න බැරිලා ඉද්දි කොහොම හරි දැන් රාජසිංහ රජතුමා කියලා දෙන ඇතා මෙල්ල කරලා දෙන කෙනෙක්ට ගම්මරයක් පූජා කරනවා කියලා. ඉතින් ඊට පස්සේ මේ ගමේ අහල පහල ඉඳපු කෙනෙක් ඉදිරිපත් වෙලා තියෙනවා වනසිංහ කියලා එක්කෙනෙක්. එයා තමයි ඊට පස්සේ කොහොම හරි මේ ඇතාව අල්ලලා මේ බෝමුලක ගැට ගහලා තියෙනවා. ඊට පස්සේ බෝමුලක ඇතා ගැට ගහපු ඉඳලා බෝමුල වෙලා පස්සේ කාලෙක බොමුරු ගම කියලා මේකට නම් හැල්ලා තියෙනවා. ඊට පස්සේ බොමුරු ගමේ පිටලා තියෙන හින්දා මේ ඇල්ල ඊට පස්සේ ඇල්ල බොමුරු ඇල්ල කියලා තමයි නම ලැබිලා තියෙන්නේ. මෙහෙමයි යන්න
බොමුරු වැල්ලේ වතුර පාරේ අපිට හම්බෙන පළවෙනි තැන හරිම ලස්සනයි. ඔයාලට පේනවද දන්නේ නැහැ කොහොම හරි කැට වැඩක් කරලා තියෙනවා ගලක. පොඩි මාකටිං පාරක් දීලා තියෙනවා. ඉතින් යා බොමුරු වැල්ල මේ ඇල්ලගුවට මේක එක ඇල්ලක්ම නෙමෙයි. ඇලි පන්තියක් තමයි මේ බොමුරු වැල්ලේ තියෙන්නේ. ඒ කියන්නේ අපි උඩට යද්දී කොහොම හරි ඇලි දෙක තුනක් හම්බ වෙයි කියලා හිතනවා. මොකද මේක ඇලි පන්තියක් වශයෙන් තියෙන නිසා. අපි එහෙනම් මේකේ ඉස්සරහට මෙතන ඉන්නගේ පාලමකින් තමයි එන්න තියෙන්නේ. හරිම ලස්සනයි. ඉතින් ෆොටෝ ගහන අයට එහෙම ඕනේ තරම් ලොකේෂන් තියෙනවා. ඔන්න ඉතින් දැන් නම් අපි කැලේ ඇතුළටම ඇහිලා තියෙන්නේ. ඉතින් බොමුරු වැල්ල බලන්න ආපු කට්ටියත් උඩින් එනවා. අපේ පාර වහලා වගේ ගහක් කළා. ලැබී උතරගෙන බැරිද? ලැබී උතරගෙන බැරිද? මට පුළුවන් ඇති. යම්. දැන් අපි කිලෝමීටර් කමාරක් විතර උත්තාවනේ. මේ මන්ද මානසික වැඩ කරන්න එපා කියනවා. අතර ඔයාලා එන්න මෙන්න වගේ වැඩ කරන්න එපා. ඒකට වචනයක් එනවා කියන්නේ කියන එක හරියට දන්නෙත් නැහැ. දෙන්නෙක් එක පිටලා ඉන්නේ. මේ වගේ මන්ද මානසික වැඩ කරන්න එපා. මොකද මේ පරිසරය ඉවරයිනේ. ලස්සන පරිසරයක් මේක. විදේශේ තියෙනවා. මේ වගේ වැඩ කරන්න එපා ඉතින්. බලන්න එච්චරේ කැටයිද කියලා මේ වගේ වැඩ කරන එක. අපි ඉස්සරහට මේක වැඩේදී එක්කෙනෙක් දෙන්නෙක් ඉඳලා ලංකාවම නම සවුත් වෙනවා වගේ වැඩ කරාට පස්සේ. අඩුව මේ ඒකයි. අපිට අලුත් යාළුවෙක් හම්බුණා. එයා කවුද කියලා පොතක් දාන්න. ඔයාලා නම දන්න කෙනෙක් ඉන්නවා නම් අපිට කමෙන්ට් එකක් දාන්න. ඉතින් ඔයාලත් එන්න අපිත් එක්ක බොමුරු වැල්ල ලස්සන බලන්න. යා. අපි අල්ල ගාටම ඇවිල්ලා තින්නේ. පල්ලෙන් බලා ගන්න පුළුවන්. මේ වතුර පාර යනවා. එහෙනම් ඉස්සරහටම ගිහලා බලමු. යන්න අපිත් එක්ක.
යාළුවනේ බොමුරු ඇල්ලේ දියාලි පන්ති දෙකක් අතර ඉන්නේ. මෙතන උඩේක පන්තියක් තියෙනවා. අපි මෙතන පාටිලු විතර තව පන්තියක් තියෙනවා. ඉතින් බොමුරු ඇල්ලේ තව ලස්සනම දෙයක් තියෙන්නේ මේකල උඩ යන්න ඕනේ. ඉතින් අපි නම් එළිය ගිහලා බලමු. මෙතන පොඩක් ලස්සනින් නම් මෙතන නැග්ගේ. නැත්තම් කච්චේ බලන්න මෙතන පාටි නම් ඔයාලා මෙතන පල්ලෙහාම එකක් පෙන්නන්න. මෙතන කන්දෙන් නැගලා තමයි අපි ඉඳ ආවේ. අපි දැන් කොහොමද ඉන්නේ මෙතන දියාලි පන්තියක්. මෙතන පාට තව එකක් නැද්දක තමයි ඉන්නේ. අපි නම් මෙතන උඩට ගිහිල්ලා බලමු. එතන ඔයාලා මේ ලස්සනට මේ වටේ view එක බලන්න. ඉතින් ඔන්න අපි මෙච්චර ලස්සන ආපු අපේ ලස්සනම ලස්සන තැන කැප් එකක් ගන්න. සන්තෝෂෙට. එන්න හරි. ඔන්න ඉතින් අපි හොයාගෙන ආපු අපේ ලස්සනම ලස්සන තැන මෙතන තියෙනවා. ඔන්න ඉතින් යාළුවනේ මම මෙච්චර දුරක් උදේ පාන්දර ඉඳන් යාගෙන ඇවිල්ලා අපි හොයපු අපේ හීනෙට අපි දැන් ඇවිල්ලා ඉන්නවා. ඉතින් ඇත්තම කියනවා නම් මෙතන පට්ටම ලස්සන ප්ලේස් එකක්. කියන්න වචන නැහැ. ඔයාලට පේනවා ඉතින් අපි කියන්නේ බොමුරු ඇල්ල. ඉතින් මම පල්ලෙහාදී කිව්වා බොමුරු ඇල්ල කියන්නේ දියාලි පන්ති දෙක තුනකින් තියෙන එකක්. ඉතින් අපි දැන් මෙතන ඇවිල්ලා මේ සුන්දරත්වය විඳිනවා. ඉතින් ඔයාලත් මේ සුන්දරත්වය විඳින්න. ඉතින් ඔයාලට කියන්න තියෙන්නේ නුවරඑළිය බදුල්ල පැත්තේ ට්‍රිප් එකක් යනවා නම් මේ තැන මග අරින්න එපා. අනිවාර්යෙන්ම එන්න පාර දන්නේ නැත්නම් ෆෝන් එකේ මැප් එක දාගන්න. මෙතෙන් නම් පාර තියෙනවා. පාකින් එකටම පාර තියෙනවා. ඇවිල්ලා ඉතුරු ටිකට පයින් එන්න තියෙන්නේ. පාර හොයාගන්න අමාරු නෑ. ඉතින් ස්ටනින් ට්‍රැවල් බෝයි අපිත් මේ ලස්සන විඳිනවා. ඒකම ඔයාලත් මේ ලස්සන විඳින්න. එහෙනම් ඉතින් ඔයාලා මේ වීඩියෝ එක බලලා අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න අනිවාර්යයෙන්ම ලයික් එකක් දාන්න කමෙන්ට් එකක් දාන්න. ඉතින් ඔයාලා අපේ පළවෙනි වීඩියෝ එක බලුවා නැත්නම් අනිවාර්යයෙන්ම වීඩියෝ එක බලන්න. අපේ පළවෙනි වීඩියෝ එක ඇල්ලරොත් කැම්පින් එක. ඒක ලින්ක් එක අපි අතින් දාලා තියන්නම්. අනිවාර්යයෙන්ම මේක බලුවා නැත්නම් ඒක ගිහලා බලන්න. ඉතින් අපි එහෙනම් තවත් ලස්සන වීඩියෝ එකකින් ඉස්සරහට හම්බෙමු. ඉතින් කියන්න දෙන්න ඔයාලා මේ වීඩියෝ එක බලලා අනිවාර්යයෙන්ම මේ තැනට එන්න.
මේකේ ලස්සන බලන්න. ඒ වගේම මේ ආවට කමන්න නැහැ මේ පරිසරය විනාශ කරන්න එපා. පොලිතින් ප්ලාස්ටික් අනම්මනම් මුකුත් දාන්න එපා. ලස්සනට තියෙනවා. ඉතින් එහෙනම් අපි ගිහින් එන්නම්. ආයෙත් කියන්න තියෙන්නේ මේ දැන් ඇහිලා මේ දැන් සුන්දරත්වයේ ඉඳලා ලංකාවේ සුන්දරත්වයේ ඉඳ ගන්න. ඉතින් අපි ගිහින් එන්නම්. Still chill. අපි Pakistani travel boys.